ඔන්න අපි අදත් වෙනද වගේම සුපුරුදු විදිහට එකතු වුණා ලංකා ගාඩන් YouTube නාලිකාවත් එක්ක බලන්න මේ තියෙන පැලේ මම මීට අවුරුද්දකට විතර වගේ කලින් තමයි මේ පැලේ හදන්න පටන් ගත්තේ ගෙඩියක් හොයාගෙන ඒ විදිහටම මේක තැඹිලි පැලයක්. ඉතින් ලස්සනයි නේද යාළුවනේ. ඔයගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ වගේ පැලයක් හදාගන්න. අද මම කියලා දෙන්න උත්සාහ කරන්නේ ඔයගොල්ලන්ට මේ වගේ පැලයක් කොහොමද හදාගන්නේ කියලා. මුලින් ඉඳලම අපි ගෙඩියක් තෝරගෙන එතන ඉඳලා හදන්න පටන් ගමු. මේ වගේ පැලයක් කොහොමද හදාගන්නේ කියලා. පොලිෂ් කරලා වැඩ අවසන් කරගෙන අතු ටික ට්‍රේනින් කරලා ගමු. බලාගෙන ඉන්න ඕගොල්ලෝ මම කොහොමද මේ වගේ පැලයක් හදන්න පටන් ගන්න කියලා. තෝරගන්න මෙන්න මේ වගේ ගෙඩියක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒක සුද්ධ කරගන්න මෙන්න නියනක් පාවිච්චි කරන්න. භාජනයක් අරගෙන ඔයගොල්ලෝ දින 45කට නාඩු ගණනක් තියා ගන්න ඕන වතු දෙක දාලා ඒක තමයි පොල් පැලයක් සැලවෙන්න තියෙන දින ගන්න. බලන්න යාළුවනේ මේ භාජනයේ තියෙන ගෙඩි. ඉතින් විවිධ වයස්වල ගෙඩි එතන තියෙනවා. මෙන්න මේ ගෙඩිය බලන්න. මෙන්න මේ ගෙඩියට දින 45ක් පමණ වෙනවා දැනට පෙන්ගෙන්න දාලා. ඉතින් අපි බලමු කොහොමද මේක වර්ධනය කියලා. ඔයාලට අදහසක් ගන්න පුළුවන්. ඉතින් බලන්න අපිට තියෙන්නේ මෙන්න මේ පැලේ මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට දින 45ක් වගේ වෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට මොටි අද්දනවා ලෙල්ල තෙමිලා තියෙන්නේ ඒ විදිහට. ඉතින් කොයි වෙලාවකවත් ලෙල්ල වේලෙන්න දෙන්න එපා. වේලුනොත් එහෙම මේ ගෙඩිය මැරෙන්න පුළුවන්. ඒකින්ද පරිස්සම් කරගන්න ඕනේ මේ වයස් මට්ටමේ තියෙනකොට. ඉතින් වතුර මට්ටම අඩුවෙන් තියලා තියන්න. එතන මොටිය අද්දනවා. තවත් දින 25ක් වගේ තියා ගන්නකොට කොහොමද වෙන්න පුළුවන් කියලා මම ඔයගොල්ලන්ට අනිත් ගෙඩිය අරගෙන පෙන්නන්නම්. බලන්න ලස්සනට මේක හැදිලා තියෙන්නේ. දින 70ක් විතර වගේ තමයි මේකේ වයස වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඔයගොල්ලොත් උත්සාහ කරන්න මෙන්න මේ විදිහට දින 70ක් විතර වගේ වර්ධනය කරගන්න ඕන. අමුතුම හැඩේ පොල් ගෙඩියක් ඔයගොල්ලන්ට වර්ධනය කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට ලස්සන මුල් දෙපැත්තට විහිදිලා එනවා. ඊගාවට ඉතින් අපිට මේ කොහොබත් ටික අයින් කරලා ගෙඩිය අලංකාර කරගන්න ඕනේ. ඉතින් රැඳිලා ඉන්න දිගටම අපි ඒ කටයුතු ටිකත් මේ පියවරෙන් පියවර කරමු. බලන්න අපිට මේකේ තියෙන ලොකු කොහොබත් අයින් කරගන්න කලින් අපිට කරන්න ලොකු වැඩක් තියෙනවා. මෙන්න මේක මුල් වේලෙන්න පුළුවන්. ඒක නිසා රෙදි කෑල්ලක් තෙමලා අරගෙන ඔයගොල්ලෝ මේ එළියට ඇවිල්ලා තියෙන මුල් ටික පරිස්සමට වහගන්න. ඒක තමයි අපි මුලින්ම කරන්න ඕනේ දේ. ඉතින් ගොඩක් වැදගත් යන්නේ ඒ කාරණේ. මොකද පැලේ වර්ධනයට ගොඩක් බලපාන හින්දා මුල් වේලෙන එක. ඊට පස්සේ අපි පේපර් කටර් එකක බ්ලේඩ් එකක් තමයි මම පාවිච්චි කරන්නේ. මේක කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට අමතරව මේක කරන්න තව ලේසි ක්‍රමයක් තියෙනවා. ගොඩක් කාලේ ඉතුරුයි. ඔයගොල්ලන්ට පුළුවන් ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරන්න. අතට හුරුයි නම් මෙන්න මේ ගෙඩියේ අංකුරයට මුල් වලට හානියක් නොවන විදිහට පරිස්සමට ඒක පොලිෂ් කරන්නත් පුළුවන්. ඉතින් මම නම් කරන්නේ මෙන්න මේ විදිහට පේපර් කටර් එකක බ්ලේඩ් එකක් අරගෙන ඒකෙන් තමයි කොහොබත් ඉවත් කරන්නේ. ඊට පස්සේ අංක 80න් හෝ 120 වගේ ප්‍රමාණයකින් මේකේ තියෙන කොහොබත් ප්‍රමාණය අයින් කරනවා. වට සිනිදු කරගන්න පුළුවන්. එන්නේ දේවල් කරගන්න. ඔව් යාළුවනේ මේ බලන්න මම මේ සුද්ධ කරලා අවසන් කරගත්ත මගේ මේ පැලේ තවත්
දවස් 20ක් 25ක් විතර වයසයි මේ පැලේට. ඉතින් අපිට මේ පැලේ අතු ටික ට්‍රේනින් කරගන්න ඕනේ. ඒකට ඊළඟ අධ්‍යයනයේදී තියෙන්නේ අපි ඉස්සල්ලාම මේක අතු ට්‍රේනින් කරගන්න කලින් මම ඔයගොල්ලන්ට මේ කටුව වර්ණවත් කරගන්න ඕන හින්දා මම ඒක පෙන්නන්න. හොඳට කටුව වියලිලා තියෙන්නේ. මොකද තෙත ගතිය තිබුණොත් තින්ත ගන්න අමාරු හින්දා. ඉතින් බලන්න ඉන්න ඔයගොල්ලෝ මම කොහොමද කරන්න කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේකට භාවිතා කරන තින්ත වර්ග, එතකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් පින්සල කොහොමද පාවිච්චි කරන්න පුළුවන්. මොකද මම ගොඩක් ප්‍රවීණයෙක් නෙමෙයි තින්ත ගන්න. ඉතින් මේක බොහොම පරිස්සමට ඔයගොල්ලෝ ගා ගන්න. ගෙඩිය ඔයගොල්ලෝ කැමති ආකාරයකට මොකද්ද මොස්තරේ කියලා මම කියන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලොන්ගේම ස්ටයිල් එකකට ඔයගොල්ලෝ මේක පාට කරගන්න. මොකද මම නම් මේක අද වෙනස් විදිහකට තමයි පාට කරන්න හිතානේ ඉන්නේ. මම මේකට පාවිච්චි කරනවා ඉමල්ෂන් තීන්ත එකක්. ඉමල්ෂන් තීන්ත ගෑවට ගැටලුවක් නැහැ. මොකද මේක පැලේට හානියකුත් නැහැ. වතුරෙන් හානියක් වෙන්නේ නැහැ. ආලෝකයට ලොකු හානියක් වෙන්නේ නැහැ. ඒකින්ද ඔයගොල්ලෝ මගේ මේ පින්සල්ට වඩා ලස්සන පින්සල් හොඳ ගැලපෙන පින්සල් තියෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝගේ තියෙන පහසුකම් වල හැටියට ඔයගොල්ලෝ පාවිච්චි කරන්න. මම නම් පාවිච්චි කරන්නේ මේ පින්සල තමයි. මෙන්න මේ වගේ ප්ලාස්ටික් භාජනයක් ගන්න. ඉතින් අපි අවසාන අදියරට ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඊළඟට මෙන්න මේ මම සකස් කරගෙන තියෙන වගේ පොහොර මාධ්‍ය ගොඩක් සැලකිලිමත් වෙන්න ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද පොල් පැලයක බඳුන් මාධ්‍ය අනිත් බොන්සායි පැලවල වගේ මාධ්‍ය සකස් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා තමයි මගේ නම් විශ්වාසය. තවත් විවිධ ක්‍රම ඇති හදන අය. නමුත් මම නම් පාවිච්චි කරන්නේ මේකට කොම්පෝස්ට්, එතකොට මතු පිට පස් වගේ කොටස් දෙක තුනක් හාලලා අරගෙන රොඩු අයින් කරලා මම මේ තියෙන්නේ. ඉතින් වැලි මිශ්‍ර පසක් ගන්න ඕන වඩාත් යෝග්‍යයි. මොකද මේ පැලේ ඉතින් මුල් කුණු වෙන්න පුළුවන් හින්දා ඔයගොල්ලෝ ගන්නකොට හාලලා ගන්න වැලි මිශ්‍ර පසක් ගන්න. මොකද වතුර ඉක්මනින් බහැලා යන්න. නැත්නම් පැලේ මුල් වලට හානියක් වෙන්න පුළුවන් නිසා. ඉතින් ඒවා මගේ අත්දැකීමෙන් මම පාවිච්චි කරන දේවල්. තවත් විවිධාකාරයට මේ බඳුන් මාධ්‍ය සකස් කරගන්න කියලා මම අහලා තියෙනවා. ඔයගොල්ලෝ පාවිච්චි කරන ගොම වියලිච්ච ගොම කුඩු කරලා ගන්න පුළුවන්. කොකුල් පොහොර කලවම් කරගන්න පුළුවන්. එතකොට වී පොතු කලවම් කරගන්න පුළුවන් මේකට. ඒ ආකාරයට පාවිච්චි කරන්න. ගැටලුවක් නෑ. ඔයගොල්ලෝ ඒ බඳුන් මාධ්‍ය ඒ විදිහට හදාගන්න. ඉක්මනින් වතුර බහැලා යන එක තමයි අවසානයේදී වෙන්න ඕනේ. වතුර රැඳෙන්න තියන්න එපා. දැන් අපිට ඉතුරුලා තියෙන්නේ ගහේ මුල් ටික ට්‍රේනින් කරගන්න. ඒකට මම මෙන්න මේ විදිහේ ප්ලාස්ටික් බෝතල් කෑල්ල පාවිච්චි කරන සිදුරක් විද ගන්න. මෙන්න මේ පේන විදිහට වීඩියෝ එකේ ඔයගොල්ලෝ මම ඊට කලින් වීඩියෝ වලත් මේක ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා. බලන්න ඒක බැලුවේ නැත්තම්. ඉතින් මෙන්න මේ කැපුම අස්සෙන් දාලා මෙන්න මේ විදිහට පැලේ අර සිදුර තුලින් එළියට ගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේක අලංකාරات විදිහට පැලේ උඩ අතට හැරෙනවා. ගෙඩියත් උඩට තියෙනවා. ඊට පස්සේ බඳුන් මාධ්‍යෙන් මෙන්න මේ ප්ලාස්ටික් බෝතල් කෑල්ල සම්පූර්ණයෙන්ම පෙරෙන්න පුරව ගන්න. බලාගෙන ඉන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ රූපේ පෙනෙන විදිහේ පැලයක් තා අලංකාරවත් විදිහට ඉක්මනින්ම හදා ගන්න. ඉතින් උත්සාහ කරලා බලන්න. මගේ යාළුවෝ හැමෝටම මම ආරාධනා කරනවා ඔයගොල්ලෝ කරන්න පැල හදලා බලන්න. ඔයගොල්ලන්ට පුළුවන් ෆොටෝස් ෂෙයා කරගන්න. මගේ ලංකා ගාඩන් YouTube නාලිකාවත් එක්ක සමගාමීව මම Facebook page එකක් හදලා තියෙනවා. Island of Coco Bonsai Sri Lanka කියලා. ඉතින් මම link එක description එකෙන් දාන්නම්. ඔයගොල්ලෝ ඒකත් එක්ක ඇවිල්ලා මගේ page එකේ ඔයගොල්ලෝගේ photos share කරන්න. WhatsApp මාධ්‍යෙන් අපිට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට තියෙන ගැටලු මට ඉදිරිපත් කරන්න. මමත් ඔයගොල්ලන්ට උදව් කරන්නම් දන්න තරමින්. ඔයගොල්ලෝ දිගින් දිගටම කරගෙන යන්න. ඔයගොල්ලෝගේ විනෝදාංශය මම හිතන ඔයගොල්ලන්ට පුළුවන් කියලා.
මෙන්න මේ විදිහට හදලා අවසන් කරගත්ත පැලයට ඔයගොල්ලෝ වතුර ටිකක් එකතු කරගන්න බොහොම පරිස්සමට. මේක බොහොම අලුත් පැලයක් නිසා වේලෙන්න පුළුවන් ඉතා ඉක්මනින් මේකේ මුල් ටික. අවසානයේදී අපිට දැන් තියෙන යාළුවනේ බලන්න මේ පැලේ අපිට කොළ ටික ට්‍රේනින් කරගන්න ඕනේ ලස්සනට හැදෙන්න. ඉතින් බලන්න ඉන්න මම කරන විදිය මේ ඔයගොල්ලන්ට සුවිශේෂී අවස්ථාවක්. මොකද ගොඩක් යාළුවන්ට ටිකක් අමාරුයි මෙන්න මේ කොටස කරන්න. ඉතින් මේ කොළ දෙපැත්තට හැරෙන්න ඕනේ. ඉතින් කොළ කුරු වෙන්න ඕනේ. ඒ වගේ කාරණා හින්දා මම මේ වගේ පේපර් කටර් එකක් පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේ සියුම් කොටස් ඔයගොල්ලෝ තීරු වලට මේ පේපර් කටර් එක ආධාරයෙන් පහළට තීරු වලට වෙන් කරන්න. එහෙම කරපුවාම පැලයට වෙන හානි අඩුයි. අපිට ඊළඟ අධීරයේදී පුළුවන් ඒ කොටස් නැවත අයින් කරගන්න. කොටස් මැරෙනවා. දැනට අමුවට තිබුණාට එහෙම තමයි මේකේ අතු හදා ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මම කියනට වඩා වැදගත් ඔයගොල්ලෝ බලාගෙන ඉන්න මම මේ කරන විදිය. ඔයගොල්ලන්ට ඒක තමයි ගොඩක්ම වැදගත්. මෙන්න මේ ආකාරයට කොටසින් කොටස තීරු වලට වෙන් කරගන්න. බොහොම සංවේදී නිසා මේක තදාවුවෙන් තියන්න එපා. කට්ට තාම මේ සංවේදී වැඩි හින්දා මුල් අල්ල ගන්නකම් අපි මේක හෙවණෙන් තියන්න ඕනේ. සති දෙකක් විතර වගේ හෙවණේ තියලා මේක ට්‍රේනින් කරගන්නට ඔයගොල්ලන්ට මෙතන මේ අතු මැරීගෙන යනවා දාක ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඊළඟ අදියරේ කප්පාදු කරනදී මම ඔයගොල්ලන්ට ඉදිරි වීඩියෝකදී අරන් එන්නම්. ඉතින් මේ පැලේ උපරිම මාස 6ක් වගේ අතුලත අපිට ඉතා අලංකාරවත් විදියට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දිගටම රැඳිලා ඉන්න. මම ඉදිරියේදී තවත් වීඩියෝවක් අරන් එන්නම් මේ පැලේ ඉදිරියේ කොහොමද කප්පාදු එතනින් එහාට කරන්න කියලා. පළවෙනි අදියරට ඔයගොල්ලෝ පටන් ගන්න මේ වගේ බොන්සායි පැලයක් සකස් කරන්න. ඉතින් හැම අවස්ථාවකදීම ඔයගොල්ලන්ට ඒ එන ගැටලු වලට මම ඔයගොල්ලන්ට පිළිතුරු දෙන්නම්. ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න මගේ Facebook page එක වන Island of Coco Bonsai Sri Lanka page එකත් එක්ක. ඉතින් WhatsApp මාධ්‍යයෙන් ඔයගොල්ලන්ට මම අහන ප්‍රශ්න වලට මම දන්න විදිහට ඔයගොල්ලන්ට උත්තර දෙන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. උත්සාහ කරලා බලන්න ඔයගොල්ලොත් අලංකාරවත් බොන්සායි පැලයක් මේ ආකාරයට සකස් කරගන්න. රැඳිලා හිටියට බොහොම ස්තුතියි මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.